හරි මේ අපේ Spring Boot course series එකේ එන 15 වෙනි වීඩියෝ එක. එතකොට මේ වීඩියෝ එකේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අර service layer implementation කියන අපි වීඩියෝ එකක් කරේ කොටස් තුනකින් තමයි අපි දෙන්නේ. එතකොට ඒකේ තුන්වෙනි එහෙම නැත්නම් අන්තිම කොටස තමයි මේක. එතකොට මේකෙදී අපිට දැන් ඕනි වෙන්නේ student general detail එකක් return කරන්න ඕනි දෙන student අදාළව. ඒ වගේම මතක ඇති මෙතන ස්ටුඩන්ට් කන්ට්‍රෝල් එකේ අපි අනිවාර්යයෙන් මේ get student කියන එකට පාස් කරන්න ඕනේ මේ ID එක. ID. එතන මෙහෙම ID එක පාස් කරාට පස්සේ මෙතනින් ඒ ID එක ගන්න ඕනේ. ඒ වන type එක තමයි integer. ඒකට integer ID කියලා ගන්න ඕනේ මෙතන. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ දේ තමයි ඊළඟට කරන්න ඕනේ දේ තමයි ඔයා හදා ගන්න ඕනේ මුලින්ම student general DTO එකේ student general DTO එකේ empty object එකක් හදා ගන්න ඔයා. හදාගෙන දැන් ඔයාලට පේනවා ඇති මේකේ ID name grade එක තමයි තියෙන්නේ. හරිද? ID name grade එක තියෙන්නේ. එතකොට ඔයා මුලින්ම කරන්න ඕනේ දේ මොකද්ද? ඔයාට මේ එවන ID එකට අදාළව තමයි ඔයා ස්ටුඩන්ට් යවන්න ඕනේ. එතකොට ඔයා දැන්ට දන්නවා ඔයා ගාව තියෙනවා method එකක්. ඔයා මොකද? repository ඔයා ගාව තියෙනවා. මෙතන repository අපි repository dependency injection වලින් මෙතන link කරගෙන නම් තියෙන්නේ. ඔයාට පුළුවන් ස්ටුඩන්ට් අරගෙන ඔප්ෂනල් කියන එක ඉම්පෝට් කරගන්න ඕනේ. මම ඉම්පෝට් කරගත්තා Java util වල තියෙන ඔප්ෂනල් එක. ඊට පස්සේ අපි මෙතන දාමු ඔප්ෂනල් ස්ටුඩන්ට්. ඔප්ෂනල් ස්ටුඩන්ට්. ඔයා දැන් දන්නවා ඔප්ෂනල් ස්ටුඩන්ට් කියන එක යූස් කරන්න හේතුව. මොකද අපිට null එකක් එන්න පුළුවන් find by id කියන මෙතඩ් එක. දැන් එතකොට find by id එක තියෙන්නේ කොහෙද? find by id කතන්දර තියෙන student repository නේ. අන්නේ repository අපි connect කරන්නේ service layer එකට. එහෙම නැතුව අපි ඒ repository ඒවා තියෙන layer එක එහෙම නැත්නම් external layer එක ගිහිල්ලා control layer එකේ දාන්නේ නැහැ. අපි ඉස්සර කරපු වැරද්ද ඒක තමයි. එතකොට ඒක කරන්නේ කොහොමද? private final repository නම student repository ඒකට නමක් දෙනවා. මම දැන්ට student repository කියලා දුන්නා. හරිද? දැන් එතකොට error එකක් පෙන්නනවා. හේතුව මොකද්ද? දැන් මේක හදන වෙලාවට මෙයාට ඉන්ජෙක්ට් කරගන්න විදියක් නැහැ. එක්ක අපි constructor injection වලට යන්න ඕනේ. එහෙම නැත්නම් field injection එකට යන්න ඕනේ. එතකොට constructor injection recommended නිසා අපි යනවා all larks constructor කියන්නේ මෙයාගේ instance එකක් හදන හැම වෙලාවෙම ඔක්කොම තියෙන attributes වලට values දාගන්න ඕනේ. ඒක තමයි all larks constructor එකෙන් කියන්නේ. ඔන්න දැන් අපි ගාව තියෙන student repository. එතකොට මේ student repository use කරලා find by id කියලා method එකක් තියෙනවා. දැන්ට JPA ගැන දන්නවනේ. right. එතකොට find by id එක present නම් මොකද කරන්නේ? find by id එක present නම් අපි කරන්නේ if find by id එක present නම් optional student ඒක තමයි නම dot is present කියලා method එකක් තියෙනවා. is present නම් මොකද කරන්නේ? is present නම් අපි කරන්න ඕනේ මුලින්ම අපි හදා ගන්න ඕනේ ස්ටුඩන්ට් ගේ ඔබ්ජෙක්ට් එකක් හදා ගන්න. ඉන්නවා නම් ඔන්න ස්ටුඩන්ට් ගේ ඔබ්ජෙක්ට් එකක් හැදෙනවා. ස්ටුඩන්ට් එතකොට දෙන්න ඕනේ optional student dot get. හරිනේ. දැන් මේක auto generate නම ගෙන මම copilot දාලා තියෙන නිසා දැන් ඔයගලන්ට බලන්න පුළුවන් මෙතන මොකද්ද කරේ කියලා. දැන් student general detail එක අපි ඉස්සෙල්ලා හදාගත්තා. student general detail එක ASCII තියෙන්නේ id එකයි name එකයි grade එකයි. හරිද? ඒකේ අපි data කියලා දාලා තිනවා. data කියන්නේ getter setters කියන දෙකම එනවා. මේවා private වුණාට getter setters දෙකම එනවා. ඊට පස්සේ getter setters දෙකම ආවට පස්සේ optional student is present කියන්නේ ඔන්න දැන් student කෙනෙක් ඉන්නවා ඇත්තටම මේ යොපු id එකෙන්. එහෙනම් ඒ student optional student ගෙන් ගන්න අරගෙන ඇත්ත student කියන type එකේ object එකක් හදන්න කියලා. ඒකින් ඔන්න දැන් මේ student ASCII ඇත්ත student ඉන්නවා. එතකොට මේ student ගත්තම මෙයා කවුද? මෙයා අපේ entity එක. මෙයාගේ තියෙනවා id එක. දැන් මේ type එකෙන් ඉස්සෙල්ලා අපි කෙලින්ම අරහෙට දුන්නේ. දැන් මෙයාගෙන් අපිට data දාලා තියෙන නිසා මෙයාගෙත් තියෙනවා set id, get name, set name අරවා මේ ඔක්කොම ටික මෙයාගෙත් තියෙනවා. එතකොට ආවේ type එක නිසා අපි මොකද කරන්නේ? student.get id අරගෙන අපි හදාගත්තු format එකේ set id එකට දානවා. set id කියන්නේ id එක set කරන්න කියන එකනේ. අතනින් id එක අරගෙන මේකට set කරනවා.
අතනින් name එක අරගෙන මේකේ set name වලට දානවා. අතනින් grade එක අරගෙන මේකේ grade එකට දානවා. අන්තිමට මොකද කරන්නේ? අපි response entity එකක් කියනවා. මේ response entity එක එක විදිහවලට යවන්න පුළුවන්. මෙහෙම okay කියලා මෙහෙම දාලා යවන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ඉස්සෙල්ලා කරේ විදිහ. ඒ කියන්නේ response entity කියලා දාලා අර අලුත් response entity එකක් හදාගෙන ඒ කියන්නේ මෙහෙම කරන්නත් පුළුවන්. response entity new response අපි ඒකේ type එක student general dto. එතකොට ඒක මෙහෙම okay නැතුව new response entity කියලා දාලා මෙතනට අපිට පාස් කරන්න පුළුවන් http status okay කියලා. ඊට පස්සේ තව මේ parameters තියෙන අපිට ඕන header එක පාස් කරන්න පුළුවන්. ඔය වගේ දේවල් ගොඩාක් කරන්න පුළුවන් මේකේ. එතකොට දැන් අපි බලමු මෙහෙම දැන් අපි අලුත් type එකට යවමු. ඒ කියන්නේ අපි ඉස්සල්ලාම control reset කීපයක් ගහන්න. මෙහෙම response entity.okay. අර කතන්දරේම තමයි මෙතනත් තියෙන්නේ. දැන් මේක අවුලක් නැත්තම් optional student is present කියන්නේ මෙතන ඇත්තටම මේ variable එක තියෙනවනේ. එහෙමනම් අපි කෙලින්ම මේකේ body එකට student general detail කියන්නේ මෙතන අපි හදාගත්තු object එක pass කරලා ඒක directly අපි එළියට දෙනවා. body එක විදියට යවනවා. එහෙම නැත්තම් මොකක්ද යන්නේ? එහෙම නැත්තම් අපිට යවන්න පුළුවන් not found කියන එක. මේකත් කරන්න පුළුවන් තව විදියක් තමයි response entity කියලා හදාගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලත් කිව්වේ not found කියලා එකක් අරගෙන delete නෙමෙයි මෙතන new response entity එකක් අරගෙන ඒකටම සමාන මේකක් http status එක not found යවන්න පුළුවන් අපිට. අවුලක් නැහැ නේ. මෙහෙම කරන්නත් පුළුවන්. එතකොට අතන පෙන්නනවා not found කියලා. හරිද? දැන් අපි මේකේ මේ format එක ඉගෙන ගන්න මේ විදිහට යවමු. මම control Z කීපයක් ගහනවා not found කියලා එනවා. දැන් මේ මොකද්ද අපි කරේ? අර සම්පූර්ණ business logic එක මෙන්න මෙතන controller layer එකකින් ගලවලා බලන්න control layer එකේ කොච්චර පොඩ්ඩයිද තියෙන්නේ. ඒ layer එකකින් ගලවලා අපි ඒක set කරා මෙන්න මේ service layer එකට. දැන් service layer එකේ තමයි මේ අදාළ functionality ඔක්කොම ටික තියෙන්නේ. එතකොට මේ service layer එකෙන් අපිට මේවා manage කරගන්න පුළුවන්. එතකොට දැන් අපි පොඩ්ඩක් run කරලා බලමු මේක. හරි අපේ ඇප්ලිකේෂන් එක බිල්ඩ් වුණා. පෝට් එක 8090 වල තියෙන්නේ. අපි ඒක ටෙස්ට් කරලා බලමු. දැන් අපිට තියෙන්නේ අපි try කරලා බලමු මුලින්ම තියෙන ID එකකින්. හරිද? එතකොට 1 කියලා දෙනවා. 1 කියලා දීලා send කරාම මේ බලන්න. අපිට ඉස්සල්ලාවේ hard code කරපු values. අපි මේ code එකේම type කරලා මෙතන එක්ක sh කියලා දාලා ඔහොම type කරේ. නමුත් දැන් එන්නේ අපි දෙන එකට අදාළ values. මෙතන දෙක දෙන්න පුළුවන්. ඊට අදාළ values database එකෙන් fetch කර මේ පැත්තට දෙනවා. 2 sh2 grade එක 55 ඔහොම දෙනවා අපිට. ඊට පස්සේ example එකක් විදිහට බලන්න. මෙතන 3 කියලා දෙන්න පුළුවන්. අපි ඒකේ response body එක මොකුත් දාලා නැති නිසා මෙතන 404 විතරක් එනවා. අපි ඒක තමයි දෙන්න කියලා තියෙන්නේ මෙතන. මේ බලන්න. මෙතන දෙන්න කියලා තියෙන්නේ response entity එක not found යවන්න කියලා. මෙහෙම නැත්තම් ස්ටුඩන්ට් කෙනෙක් නැත්තම් ඒකට වාට එහෙම නැත්තම් මොකක් හරි අලුත් ඔබ්ජෙක්ට් එකක් හදලා හරි වාට ඒකට රිටර්න් කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයා මේක දෙන විදියට තමයි මේ වෙන්නේ. response entity එකේ අදාළ එක දෙන්න තියෙන එක bad request. එහෙම නැත්තම් of accepted ඔය මොකක් හරි එකක් අපිට යවන්න පුළුවන්. දැන් නැත්තම් not found නෙවන්නේ කොහොමද? එතකොට ඒ අනුව අපිට මේක යවන්න පුළුවන්. මං හිතනවා මේ කොටස ඕගොල්ලන්ට හොඳට තේරෙන්නේ නැති කියලා. දැන් එතකොට බලන්න අපි කරපු ටික මම සමරියක් විදියට කිව්වොත් ඉස්සලා මේ ඔක්කොම එක ගොඩේ තිබ්බේ. මේ බලන්න. ස්ටුඩන්ට් controller එක දැන් හරිම neat. ඉස්සෙල්ලා මෙතන තමයි ඔක්කොම logic ටික තිබ්බේ. නමුත් දැන් මේකේ තියෙන අවශ්‍ය ටික විතරයි. ඒ කියන්නේ මේ request එක ගන්න සහ response එක යවන්න අවශ්‍යම දේවල් ටික විතරයි මෙතන තියෙන්නේ. මේකේ බලන්න. ඒ යවන format ටික අපි application layer එකේ දැම්මා. response එක යවන්නේ මොන format එකේද? අර ඔක්කොම යවන්නේ අපි. අපි යවන්නේ ID එක name එක grade එක විතරයි. අන්න ඒවට කියන්නේ DTO. DTO අපි තියාගත්තා. දැන් අපි යවන්නේ response එකේ format එකේ නේද? response කියන folder එක ඇස්සේ අපි දාගත්තා. එතකොට අපි යවන්නේ response entity කියලා type එකේ. ඒතකොට response entity කියන type එකේ යවමු අපිට control එක තියෙනවා. එහෙම නැතුව නිකන් යවද්දි එතන default යවද්දි මේ අපිට ඕන විදිහට customize කරගන්න බෑ. එතකොට අපිට ඕන විදිහට අපිට codes යවන්න පුළුවන් if else conditions දාලා. ඊට පස්සේ අපි මේ layer එකේ ඔක්කොම තිබ්බ ටික අපි
වෙන් කරා සර්විස් ලේයර් එකට. දැන් සර්විස් ලේයර් එක කන්ස්ට්‍රක්ටර් ඉන්ජෙක්ෂන් එකෙන් අරගෙන මෙතන අපි වේරියබල් එකක් හදලා ඒක යූස් කරලා ඒකේ තියෙන get student කියන මෙතඩ් එක යූස් කරලා මෙන්න මේක මෙතනින් රිටර්න් කරගත්තා. එතකොට ID එක මෙතනට පාස් කරා. ගිහිල්ලා බැලුවොත් එතකොට මෙතන තමයි ඒකට අදාළ ඔක්කොම ලොජික් එක තියෙන්නේ. ඔබ්ජෙක්ට් එක ප්‍රසන්ට් නම් මේ ටික රිටර්න් කරන්න, නැත්නම් not found කියලා රිටර්න් කරන්න කියලා දැම්මා. එහෙම නැතුව අපේ ඇප්ලිකේෂන් එක බ්‍රේක් වුණේ නැහැ. ඊට පස්සේ entity layer එක මෙහෙම තියෙනවා. ඊට පස්සේ සර්විස් ලේයර් එක මේ විදිහට තියෙනවා. අපි හදාගත්තු රිපොසිටරි එක මේ විදිහට තියෙනවා. ඒ වගේම මේ ඉම්පෝර්ට් කරලා යූස් නැතිව ඔයගොල්ලෝ හැමතිස්සෙම පුරුද්දක් විදිහට අයින් කරගන්න මෙහෙම තියෙද්දි. හරි. එතකොට ඒ ටික තමයි අපි මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක එතකොට sample API එකකට එක්සැම්පල් එකක්. ඊට පස්සේ ඔයාලට ඕන නම් තව දේවල් කිහිපයක් කරන්න පුළුවන්. මේ කරේ get mapping නේ. get student එක කතා කරේ. එතකොට ඔයාලට පුළුවන් තව post mapping, delete mapping, put mapping කියන ටික use කරලා ඔයාලට පුළුවන් මේ student කෙනෙක් ගන්න අපි හැදුවේ. ඔයාලට පුළුවන් ස්ටුඩන්ට් කෙනෙක් අප්ඩේට් කරන්න අදාළ කෝඩ් එක හදාගන්න, ස්ටුඩන්ට් කෙනෙක් අලුතෙන් ඉන්සර්ට් කරන්න කෝඩ් එක හදාගන්න පුළුවන්, ඊට පස්සේ ඩිලීට් කරන්න කෝඩ් එක හදාගන්න පුළුවන්. එතකොට ඔයාලට මෙතන මැනුවලි මේව කරන්න ඕනේ නැහැ. මම ඔයගලන්ට සජෙස්ට් කරනවා මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. අපි ඒවා ඉම්ප්ලිමන්ට් කරන විදිහත් ඉස්සරහට බලමු. නමුත් මේ post mapping, put mapping, delete mapping මෙතනට දාලා මේව සර්විස් ලේයර් එකේ වෙනම මෙතඩ්ස් හදලා ඔයාලා මේ වීඩියෝ එක ඉවර වුණාම හෝම්වර්ක් එකක් විදිහට හදන්න post mapping use කරලා ස්ටුඩන්ට් කෙනෙක් insert කරන්නයි, put mapping එක use කරලා ස්ටුඩන්ට් කෙනෙක් update කරන්නයි, delete mapping එක use කරලා insert කරපු ස්ටුඩන්ට් කෙනෙක් delete කරන්නයි API මෙහෙම endpoints තුනක් ලියන්න මේ වීඩියෝ එක ඉවර වුණාම ඊට පස්සේ හෝම්වර්ක් එක කළා අපි බලමු ඉස්සරහට එන තීරස එක අපි කොහොමත් ඒ කරුණු ඉස්සරහට කතා කරලා බලමු. එහෙනම් මේ වීඩියෝ එක මෙතන ඉවර වෙනවා. අපේ channel එක subscribe කරලා තියාගන්න. අනිවාර්යෙන් ඔයගොල්ලන්ගේ මේ දේවල් වලට ආස යාළුවන්ට ඒගොල්ලෝ අතර මේවා share කරන්න. Thank you.